ආයුබෝවන්, මම ආචාර්ය සුමේධා ජයවීර, විදුහල්පතිනිය කොළඹ සිරිමව් බණ්ඩාරනායක විද්‍යාලය. ඒ වගේම විශ්වවිද්‍යාල බාහිර කථිකාචාර්යවරියක් ලෙසත් කටයුතු කරමින් අධ්‍යාපනය පිළිබඳ නිරන්තර පර්යේෂණ කාර්යයේ නියැලෙන විදුහල්පතිනියක් විදියටත් මේ වන විට ශ්‍රී ලංකා අධ්‍යාපන පරිපාලන සේවයේ වසර 20ක විදුහල්පති අත්දැකීම් මෙන්ම ගුරුවරියක ලෙස වසර 12ක අත්දැකීමුත් සමග දරුවන්ගේ ලෝකයත් එක්ක වසර 33කට අධික කාලයක් ගෙවුණු දිවියේ ඔබට වැදගත් වන අත්දැකීම් බෙදා හදා ගන්න මම ඉතාම සතුටින් මේ ඉරිදා උදෑසන City FM කේසර අඩවිය සමග එකතු වෙනවා. මා හිතනවා ශ්‍රාවක ඔබ සැමට එය ජීවිතය ගැන නව මානයකින් සිතන්නට, ප්‍රීතිමත් පාසල් දිවියක් දරුවන්ට ලබා දෙන්නට මංපෙත් සොයන සැමටත් පාසල මනුෂ්‍යත්වය වගා කරන පූජනීය භූමියක් බවට පත් කළ හැකි බවටත් විශ්වාසයක් ඇති වෙන බුද්ධිමය සංවාදයක් වේවි කියලා. ස්තුතියි.